ආයුබෝවන් යාළුවනේ අද ඔයගොල්ලන්ව පිළිගන්නවා ගුරුතුමා.net YouTube channel එකට. අද ඉඳලා අපි O level ගණිතය පාඩම් ටික පටන් ගන්නවා. ඉතින් අද බලමු අපි මුලින්ම 10 වසර පළවෙනි පාඩම පරිමිතිය කියන පාඩම. ඕගොල්ලෝ ඉගෙනගෙන තියෙනවා 10 වසර වෙනකන් පන්තිවල පරිමිතිය ගැන, තල රූපවල පරිමිතිය ගැන මේ තියෙන්නේ වල සාරාංශයක්. ඉතින් 10 වසරට කලින් ගණිතය ටික මතක් කරලා දෙනවා මම ඉස්සරහට. දැනට මතක තියාගන්න. පරිමිතිය කියන්නේ තල රූපයක වටේ දිග, ඍජුකෝණාශ්‍රයක වටේ දිගෙන්නේ වටේ පාද 4 එකතුව, සමචතුරාශ්‍රයක පාද 4 එකතුව, ත්‍රිකෝණයක පාද 3 එකතුව, වෘත්තයක වටේ දිග. ඉතින් මම උත්සාහ කරනවා මතක් කරලා දෙන්න පරණ දේවලුත් ඉස්සරහට. අපි කෙලින්ම යන් පළවෙනි පාඩමට. අපි බලමු ඍජුකෝණාශ්‍රයක කොහොමද පරිමිතිය ගන්න කියලා. හිතන්න ඍජුකෝණාශ්‍රයක් කියන්නේ කෝණ ඍජුකෝණී වූ සමාන්තර ආශ්‍රයක්. දැන් හිතන්න ඍජුකෝණාශ්‍රයේ දිග පාදයේ දිග A කියලා. හිතන්න කුඩා පාදයේ දිග B කියලා. එතකොට ඍජුකෝණාශ්‍රයේ වටේ දිග වෙන්නේ එහෙනම් නැත්නම් පරිමිතිය වෙන්නේ A එකතු කිරීම B එකතු කිරීම A එකතු කිරීම B. මොකද මේ පාදය A මේ පාදය B නිසා. එතකොට අපි පරිමිතිය බැලුවොත් මෙන්න මේ විදිහට මේක 2යි A ධන 2යි B කියලා ගන්න පුළුවන්. එහෙනම් ඍජුකෝණාශ්‍රයක පරිමිතියට අපිට පුංචි ප්‍රකාශනයක් ලියා ගන්න පුළුවන්. දෙවරක් පාද දෙකේ එකතුව කියලා. තේරුණානේ? ඒ කියන්නේ A පාදේ B පාද එකතු කරලා දෙකෙන් වැඩි කරාම වටේ දිග එනවා. අපි බලමු පොඩි ගාණක් හදන්න. අපි හිතමු මේකේ පාදයේ දිග 10යි සෙන්ටිමීටර්. හිතමු පළල 8යි සෙන්ටිමීටර්. එතකොට මේකේ පරිමිතිය වෙන්නේ දෙවරක් පාද දෙකේ එකතුව. 10 එකතු කිරීම 8. ඒ කියන්නේ දෙක වැඩි කිරීම 10යි 8යි 18යි. ඒ කියන්නේ 36යි සෙන්ටිමීටර්. මේක පොඩ්ඩක් බලමු හරිද කියලා. මේ පාදේ 10යි. මේ පාදේ 10යි 20යි. මේ පාදේ 8යි. මේ පාදේ 8යි. එතකොට 16යි. 20යි 16යි එකතු කරාම 36යි. ඒ කියන්නේ අපේ සමීකරණේ හරි. එතකොට ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනෑම ඍජුකෝණාශ්‍රයක පරිමිතිය ගන්නේ පාද දෙකේ එකතු කරලා දිග පළල එකතු කරලා දෙකෙන් වැඩි කරලා. දිගයි පළලයි එකතු කරලා දිකෙන් වැඩි කරලා. වටේ දිග ගන්න ලේසි. ඒත් අපි යන් පොඩි ගානකට මේ ගාන මම ගත්තේ ඔයගොල්ලෝ 8 වසර අච්චු පොතෙන්. එතකොට මේකේ ඍජුකෝණාශ්‍රයක දිගෙහි පළලට වඩා 5 සෙන්ටිමීටර් විශාල වේ. ඍජුකෝණාශ්‍රයේ පළල A නම් දිග A ඇසුරින් ප්‍රකාශ කරන්න. එතකොට මේකේ කියලා තියෙනවා අපි ඍජුකෝණාශ්‍රයක් ඇඳගමු. ඍජුකෝණාශ්‍රයේ දිග ඒ පළලට වඩා 5 සෙන්ටිමීටර් විශාල වේ. හිතන්නකෝ එතකොට ඍජුකෝණාශ්‍රයේ දිග ඒ පළලට වඩා 5 සෙන්ටිමීටර් විශාල නිසා අපි ඍජුකෝණාශ්‍රයේ පළල ගමු A කියලා. ඍජුකෝණාශ්‍රයේ පළල A නම් ඍජුකෝණාශ්‍රයේ දිග ඒ පළලට වඩා 5 සෙන්ටිමීටර් විශාල. යන්නේ පළල A නම් දිග එනවා A එකතු කිරීම 5. මෙයා ගියන් සෙන්ටිමීටර වලින් තියෙනවා. එතකොට ඍජුකෝණාශ්‍රයේ පළල A නම් දිග A ඇසුරෙන් ප්‍රකාශ කරන්න. පළවෙනි එකට අපිට උත්තරේ දෙන්න පුළුවන්. ඍජුකෝණාශ්‍රයේ පළල A. එතකොට දිග සමානයි පළල ධන 5 සෙන්ටිමීටර්. දිග සමාන වෙනවා පළල A
එකතු කිරීම 5ක සෙන්ටිමීටර්. එතකොට අපි බලමු ඍජු කෝණාශ්‍රයේ පරිමිතිය සඳහා ඒ අසුරෙන් ප්‍රකාශය ලබා ගන්න කියලා කියනවනේ. හිතන්න ඍජු කෝණාශ්‍රයේ සමානයි අපි කොහොමද පරිමිතිය ඉගෙන ගත්තේ? දෙක වාරයක් දිග එකතු කිරීම පළල. දෙක වාරයක් දිග කියලා අපි ගත්තේ A-5 ඒකට එකතු කරනවා පළල A. එතකොට අපිට උත්තරේ එනවා පරිමිතිය සමානයි දෙක වාරයක් A-5 A. ඒ කියන්නේ 2A-5. එතකොට එනවා උත්තරේ අපි වරහන් ඉවත් කරලා බැලුවොත් 4A දෙවරක් දෙක 4යි 4 වරක් A-10 සමානයි පරිමිතිය කියලා අපිට ප්‍රකාශනයක් එනවා. තුන්වෙනි එක කියනවා පරිමිතිය 38 සෙන්ටිමීටර් වේ නම් එහි අගය සොයා ඍජු කෝණාශ්‍රයේ දිග ගණනය කරන්න. අපිට තුන්වෙනි ගැටලුව හැටියට කියන්නේ පරිමිතියට අපිට දීලා තියෙනවා 38යි කියලා. 38 අපිට සමාන වෙනවා 4A-10ට. අපිට ඒ හොයන්නනේ තියෙන්නේ. එතකොට අපිට දෙපැත්තෙන්ම 10ක් අඩු කරොත් මේ 10 ඉවත් කරන්න 28 සමාන වෙනවා 4A වලට. එතකොට ඒ වල අගය කීයද? 7යි. 28 4ෙන් බෙදපුවාම 7යි. එතකොට A අපි හොයාගත්තම A කියන්නේ පළල. මේ ඇවිල්ලා පළල. අපිට දිග සමානයි කියලා අපි ගත්තා A-5යි. A-5යි. එතකොට දිග එනවා 7යි එකතු කිරීම 5 සමානයි 12යි සෙන්ටිමීටර්. එතකොට පළල 7යි සෙන්ටිමීටර්. අපි ආයෙ බැලුවොත් චෙක් කරලා මේක හරිද කියලා. දිග එකතු කිරීම පළල වැඩි කිරීම දෙක සමානයි පරිමිතියනේ. එතකොට අපි බලමු දිග 12යි. පළල 7යි. මේක දෙකකින් වැඩි කරා නම් පරිමිතිය එන්න ඕන. 12යි 7යි 19යි. 19 වැඩි කිරීම 2 38යි. අපිට පරිමිතිය අවිල්ලා තියෙනවා. ඔයගලන්ට මේ පරණ දේවල් මතක් කිරීමක් යන්නේ ඊළඟ කොටසින් නැවත හමු වෙමු. ඕගලන්ට පුළුවන් ගුරුතුමා YouTube channel එකට subscribe කරන්න. මෙතන මේ රතු පාට බටන් එක ක්ලික් කරලා ඒ වගේම මේ bell icon එක ක්ලික් කරාම ඕගලන්ට notification ලබා ගන්න පුළුවන් ගුරුතුමා අලුත් වීඩියෝ එකක් දාපු ගමන්. ඉගෙන ගන්න හැමති හැමෝටම ආරාධනා කරනවා දිගටම එකතු වෙලා ඉන්න. අයබෝවන්.